හැමෝම කැමති සිහින් සුන්දර සිරුරක් ලබා ගන්න. ඒත් කොච්චර කෙට්ටුනත් බඩ අඩු කරගන්න එක නම් ගොඩක් අයට ගැටලුවක් වෙනවා. අද මම ඔයාලට කියලා දෙනවා ගෙදරම තියෙන කුළු බඩු වලින් බඩ අඩු කරගන්න පුළුවන් විශ්මිත ප්‍රතිඵල දෙන පානයක් හදාගන්න විදිහ ගැන. අපිට මේක හදන්න ඕන වෙනවා ඉඟුරු යුෂ. ඉඟුරු මගින් අනවශ්‍ය මේදේ දහනය කරනවා. ඊළඟට අපිට ඕන වෙනවා දෙහි යුෂ. දෙහි මගිනුත් අපේ ආහාර ජීර්ණය පහසු කරනවා. ඒ වගේම අපේ ශරීරයේ තියෙන විස හා මේදේ තැන්පත් වීම නැති කරනවා. ඊළඟට අපි ගන්නේ මී පැණි. මී පැණි මගිනුත් අපේ ජීර්ණ ක්‍රියාවලිය පහසු කරනවා. ඒ වගේම අහිතකර කොලෙස්ටරෝල් ප්‍රමාණයත් අඩු කරනවා. අපි දැන් මේ පානය හදාගමු. මුලින්ම මද රසනේ තියෙන වතුර වීදුරුවක් අරගන්න. ඒකට ඉඟුරු යුෂ තේ හැඳි 3ක් එකතු කරගන්න. ඊළඟට දෙහි යුෂ තේ හැඳි 2ක්, මී පැණි තේ හැඳි 2ක් එකතු කරගෙන කලවම් කරගන්න. මේ පානය ඔයාලා හැමදාම රාත්‍රී ආහාරය ගත්තට පස්සේ තමයි බොන්න ඕනේ. බලන්නකෝ සතියක් වගේ යනකොට ඔයාලටම දැනෙයි බඩ අඩු වෙලා ඇඟට ලොකු සැහැල්ලු බවක්. මේ වගේ රූපලාවන්‍ය රහස් ගැන දැනගන්න කැමති නම් අපේ channel එක subscribe කර, like කර, යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා.